ඇවිවන් කියලා පිළිගන්න මගේ යාළුවෝ ඔක්කොම අදත් නිම්නෙත් ප්‍රොඩක්ෂන් YouTube channel එකට ගොඩක් අය කිව්වා ඩුබායි පාරවල් එතකම බිල්ඩින් ඒ වගේ ඒරියා ටික බලන්න ආසයි කියලා මේ අද අපි බ්ලාස්ට් වෙන්නේ DIC වල ඉඳන් අල්ෆයිදි කියන ඒරියා එක දක්වා අපි වාහනේ ඇවිල්ලා ඔයාලට මේ වීඩියෝ එක පෙන්වන්න. අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට. Thank you.
Thank you.
samurai sword on my back. You don't know how to act. Maybe you should relax. Maybe you should relapse. Just kidding. We'll be right back.
check the mic and make sure it sound right, boys. Sound right, boys. Sound right, boy. We'll be right back.
Thank you.
Thank you.
ගඩි ගඩි ගඩි